ඔබතුමා යන තැන මේ ආයුධයක් අරගෙන යනවා පේනවා. මේ සමහර ඉතින් මැති ඇමතිවරු අර එමේ නම් ප්‍රභූවරු නම් සමහරු මේ තුවක්කු අර එමේ අරන් යන ආත්ම ආරක්ෂාවට. ආරක්ෂාවද තර්ජන තියනවද ජනතාවගෙන්? අද ඊනේ මේ ඇත්තන්ට තිබෙන්නේ මේතනේ තිබෙන ඵල විපාක ගැන දැනුවත් වෙන මන්ත කරන්නේ. එතකොට මේ එකමකට එකමක් වැඩි තැනින් ඉදිරියට මං ගැච්චුවොත් පරම්පරාව හමාරතන මන්ත කරන්න ඕන. පරපුරට රඳන මිනික් ගජ්ජුන්ට පරපුරට තිබෙන ඒ අයිතිවාසිකම් ගැන මෙයත්ව කතා ගමන් දුන්න. අර දිනුනුයි කියලා විනාශ තැන මන්ද වෙන ලෝකයට මං ගැච්චෙන කණ්ඩායමට ඒතනට මං ගැච්චන්නේ ඒ අත්තන්ට ඒ පහසුකම් මන්ද කරන්න ඕන. ඔබතුමා ඒ වෙලාවට ඉදිරිපත් වෙන්නේ හරියට ටිකක් නීතිඥයෙක් වගේද නැත්නම් පාලකෙක් හැටියටද නායකයෙක් හැටියටද නැත්නම් මේ සියලුම චරිත එකතු වෙලාද? මේ සමහර වෙලා පුජ්‍යවලදී නීතිඥයෙක් හැටියටත් ඉඳිනවා, නඩුකාරයෙක් හැටියටත් ඉඳිනවා, නායකයෙක් හැටියටත් ඉඳිනවා. එතන ආරක්ෂක නිලධාරි හොරලා කතා දැම්මා මේ ගල් රැක් කියන්න උසාවියට ඇතුළතෙන්ට බංගච්ඡන්න තහන. ඉතින් මේ අත්ව කතා දැම්මා මේතන මේ ඇත්තන්නේ ආභරණ. මේතන කොදොයි නම් මේ අත්ව මං ගැච්ඡන්න කොදොයි කියන්නේ. ඉතින් මේ ඇත්තන්ට ඊට පොඩ්ඩ අනෝකලන්නම කොදොයි මං ගැච්ඡන්න. පස්සේ මේ අත්ව කතා දැම්මා එහෙමනම් මේ නඩුකාර හොරා ටෙලි පොජ්ජෙට මං ගැච්ඡන්න කතා දැම්මා. කතා පොජ්ජ මන්ද කරන්න තිබෙන්නේ විනාඩි 5යි. ඒ විනාඩි 5ට වැඩි තැනින් තප්පරයක්වත් අනෝකලන්න කොදොයි. මේ අත්ව කතා දැම්මා. ඒ කතා දමනකොට ලේකම් නෑනේ ලැප්ටොප් එකමත් මං ගැච්චලා කතා දැම්මා වන්දිලත්තන්ට තව විනාඩි 5ක් යනවා කරනවා. දැන් ඒතන කතා දමනකොට මං ගැච්චුවා ආයෙත් අර නෑනෙම මං ගැච්චලා කතා දැම්මා හිත් කුජ්ජේ තිබෙන හැම එකමක්ම කතා කරනවා. ලෝකේ ජිනීවා සමුළුවේ ඒ ඇත්තන්නේ නීති පොජ්ජ වෙනස් වෙන මන්ද කරපු එකම නායකයා මෙයා. මේ ඇත්තෝ හිටලානවා මේ ඡන්දෙට ඉදිරිපත් වෙන මන්ත්‍රී. මේ ඇත්තෝ කතා නැම හැබැයි මොනම පක්ෂයකටවත් සම්බන්ධ වෙන මන්ත්‍රෙන් පොදොයි ස්වාධීනව ඔය ඇත්තන්ට මං ගැච්චන්න හිටලානවා නම් මං ගැච්චන්න. මේ දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා අපත් එක්ක එකතු වෙලා දිගටම රැඳී ඉන්න. කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. අපි essential for everything ඔබට අවශ්‍ය හැම දෙයක්ම රැගෙන එන ඔබේම YouTube නාලිකාව. අද අපේ කතාබහ යොමු වෙන්නේ ලංකාවේ වගේම දෙස් විදෙස් ජනතාවගේ ගෞරව බහුමානයට පාත්‍ර වුණු එක්තරා නායකයෙක්ගේ නිවසේ සිට. මේ නායකයා තමයි ලංකාවේ වැඩි ගෝත්‍රිකයන්ගේ පාලකයා. මොහු වාසය කරන්නේ දබාන ගම්මානේ. අද ඔහුගේ නිවසේ සිට තමයි අපි ඔබ වෙත මේ කතා බහ ගෙන එන්නේ. මම කෙච්චක් හොඳමයි අපේ කෙච්චක් හොඳමයි නායකලත්තෝ. අපි මෙතන සිට සාකච්ඡාව ආරම්භ කළාම අපි අපිට සුපුරුදු සිංහල භාෂාවෙන් ඔහුත් සමග කතා බහ කරනවා. ඔහුට සුපුරුදු ඔහුගේ අනන්‍යතාව සහිත වැඩි භාෂාවෙන් අපිට පිළිතුරු දෙනවා. අපි ඒ පිළිබඳව ඔබට පැහැදිලි කර ගැනීම සඳහා උපශීර්ෂ පාඨ යොදනවා. ඒ නිසා ඔබට ඉතා පහසුවෙන් මේ සාකච්ඡාවට සවන් යොමු කරන්නට හැකියාව ලැබෙනවා. එහෙමනම් අපි අපේ කතා බහ ආරම්භ කරමු නායකලත්තෝ. හොඳයි කතා දාමු. හොඳයි. අපි ඉස්සෙල්ලාම දැනගන්න කැමති නායකතුමාගෙන් මේ කවුද ඇත්තටම නායකයෙක් කියලා කියන්නේ? මාම කෙච්චක් හොඳමයි. නායකයෝ මාම කෙච්චක් රඳනවා. නායකයෝ ඉඳිනවා දේශපාලන නායකයෝ ඉඳිනවා, පරම්පරා පොජ්ජල් වලට නායකයෝ ඉඳිනවා, ගෝත්‍ර වලට නායකයෝ ඉඳිනවා, ආගමික නායකයෝ ඉඳිනවා, රුකුල් පොජ්ජෙත් නායකයෝ ඉඳිනවා. හැබැයි මේ නායකයෙක් කියන එකම මේ නායකත්වයේ කියන එකම මාම කෙච්චක් අමාරු තැන එකමක්. දැන් නායකයෙක් කියන එකම ළඟ මාම කෙච්චක් ගතිසිරි මාම කෙච්චක් තිබෙන්න ඕන. පළවෙනි එකම තමයි නායකයෙක් කියන්නේ යම්කිසි කණ්ඩායමකට, පොදුයි නම් පළාතකට, එහෙම පොදුයි නම් රටකට නායකයෙක් තමයි නායකයෙක් කියන්නේ. නායකයෙක් ළඟදී තිබෙන්න ඕන ගුණධර්ම තමයි පළවෙනි එකම තමයි නායකයෙක් කියන එකමකට ඉවසීම කියන එකම තිබෙන්න ඕන. ඒ වගේම
මිනිග්ගජ්ජුන්ට ඇහුම්කම් අනෝකලන්න තරම් ශක්තියක් තිබෙන්න ඕන. ඒ වගේම හැම එකෙක්ම සමාන හැටියට සැලකුම් පුජ්‍යමන්ත කරන්න ඕන. මේ වාගේ එකෙක් තමයි නායකත්වයේ කියන එකමට මන්ද වෙන්නේ. ඉතින් මේ ඇත්තන්ට දිස්ත්‍රික්ක 6ක් තිබෙනවා. මේ දිස්ත්‍රික්ක 6මෙම ඇයිරුකුලට මන්ද කරුවොත් ගම්පුජ්ජවල් 62ක් තිබෙනවා. ඉතින් මේ ගම්පුජ්ජවල් 62 මේ ලක්ෂ 5කට කිට්ටු දෙනින් මේ પરම්පරාවේ මිනිග්ගජ්ජු රඳනවා. ඉතින් ඒ හින්දා මේ හැම එකමකටම මේ රටේ ඉඳින ආදිවාසී මිනිග්ගජ්ජුන්ගේ ප්‍රධාන નાයකයා තමයි මේ ඇත්ත. දැන් ඔබතුමාට ආයිති ඉතුරු දිස්ත්‍රික්ක මොනවද? මේ ඇත්තන්ට බදුල්ල, මුර්රාගල, අම්පාර, මඩකලපුව, තිරිකුණාමලය, පොළොන්නරු. දැන් ඒ දිස්ත්‍රික්කවලත් මේ අපි දඹානට ඇවිත් දකින්න වගේම දකින්න පුළුවන් වැඩි ජනතාව වාසය කරනවද? හැබැයි මෙහෙම එකමක් තිබෙනවා. ඉතින් මේ ලෝකයේ දියුණු තැන මන්ද වෙන්න ගම්පුජ්ජවල් වෙනස් වෙන මන්ද වෙනවා, මිනිග්ගජ්ජු වෙනස් වෙන මන්ද වෙනවා, මිනිග්ගජ්ජුන්නේ ගතිසිරිත් වෙනස් වෙන මන්ද වෙනවා. ඉතින් මේ කටාදම්පු දිස්ත්‍රික්කවල මේ ගම්පුජ්ජවල් වල ඉඳින කටි පුජ්ජ දැන් මේ අර පරම්පරාවේ කියලා වාසගම් වලින් හිටලා ගන්න තිබෙනවා. එතකොට ඒ ඇත්තු මන්ද කරන යාතු කර්ම ඒ වාගේ එකමවල් වලින් නම් පුජ්ජවල් වලින් එහෙම තමයි හිටලා ගන්න තිබෙන්නේ. මේ දඹාන පෝරු ගම්පුජ්ජාගේ ඇයිරුකුලට මන්ද කරන්න නම් අමාරු තැන. දැන් මේ ඔබතුමාගේ මේ නායකත්වයට අදාළ රාජකාරී කොටසක් ඇති නේද? දේශපාලන නායකයෝ ඔබතුමා සඳහන් කළා, ආගමික නායකයෝ ඒ අයට තියෙන එක් කාර්යභාරය. ඔබතුමාගේ මේ නායකත්වයෙන් මොනවද තිබෙන්නේ? ඒ අයගේ කියන්නේ ඔබගේ ජන කණ්ඩායමේ ගැටලු විසඳන්න ඒ වගේ අවස්ථාවලට මොකක්ද මේ නායකත්වයේ තිබෙන කාර්යභාරය? දැන් ඇත්තටම මේ රට මන්ද කරගත්තොත් මේ රටේ ඉදින නායකයාට රටේ පාලකයාට තිබෙන්නේ රට ආරක්ෂා තන මන්ද කරගෙන මිනිග්ගජ්ජුන්නේ ආරක්ෂා මන්ද කරගෙන රටේ සංවර්ධනය මන්ද කරගෙන රට දියුණු තන මන්ද කරගෙන. හැබැයි මේ ඇත්තන්ට පැවරුම් පොජ්ජ මන්ද වෙලා තිබෙන මේ නායකත්වයේ මාම කැච්චක් අමාරු තැන එකමක්. ඒතනට හේතුව තමයි මේ දියුණුයි කියන ලෝකෙත් එක්ක මේ පරපුරේ කැකුලියොත් ඒ දියුණුයි කියන සමාජයට මං ගච්චනවා. ඒ වගේම પરම්පරාවට රඳන කණ්ඩායමක් ඉදිනවා. දැන් ඒ પરම්පරාවට රඳන කණ්ඩායමට પરම්පරාව ඇන්න මංගච්ඡන්න තැනමක් පොදුයි. එතකොට මේ ඇත්තන්නේ මේ පරපුරේ මේ පරපුර ආරක්ෂා තැන මන්ද වෙන්න නම් ඒ ඇත්තන්ට ඒ ඕමනාතන මන්ද වෙන්න ඒ પરම්පරාවේ සිරිත් විරිත් වලට ඉඩපොජ්ජ තිබෙන්න ඕන. පරිසරයේ තිබෙන්න ඕන. කලාව තිබෙන්න ඕන. ඉතින් අද දවස් කොච්ච මන්ද වෙනකොට ඒතනවල් හැම එකමක්ම අඩුතන මන්ද වෙලා තිබෙන්නේ. තිබෙන කලාව තහනම්. එතකොට ඒ කලාවට මංගච්ඡන්න කොදවුනොත් ඉදිරි પરම්පරාවට මේ පරපුර ගැන තිබෙන චාරිත්‍ර වාරිත්‍ර සිරිත් විරිත් හිටලා ගන්න අමාරු තැනයි. එතකොට දැන් ජීවත් වෙන මන්ද වෙන්න හැටිමක් කොදොයි. එහෙම කොදෝ වෙනකොට මොනම જાතියක් හරි පරපුරක් හරි ආරක්ෂා කරන මන්ද වෙන්න නම් එයත් රඳන්න ඕන. රඳන්න නම් කැවිල්ලාන්න තිබෙන්න ඕන. කැවිල්ලාන්න කොද වුණොත් මොන එකක්වත් ඉතුරු කරන මන්ද වෙන්න කොදොයි. ඉතින් ඒ හින්දා දැන් අර කලාව තහනම් පොජ්ජ මන්ද වුණාම මේ බාල තරුණ පරම්පරාව මං ගච්චනවා නගරේ. නගරේට මං ගච්චපුවම නගරේ තිබෙන සිරිත් විරිත් තමයි ඒ ඇත්තෝ ඇයිරුකුලට මන්ද කරගන්නේ ඉක්මන්තෙනින් ළඟතැනට මන්ද කරගන්නේ. ඉතින් එහෙම කැකුලෝ එකමත් දෙකමක් නගරේට මංගච්චලා විනාශ තැන මන්ද වෙලා ගම්පොජ්ජට මංගච්චපු ගමන් ගම්පොජ්ජේ රඳන කැකුලොත් මේතැනට හුරු තැන මන්ද වෙනවා. එතකොට නායකයෙක් හැටියට මේ ඇත්තන්ට තිබෙන වගකීම තමයි මේ දෙකමම ඇයිරුකුලට මන්ද කරන්න ඕනේ. එතකොට මේ ඇත්තන්ට තහනම් පොජ්ජ මන්ද කරන්න අමාරු තැනයි. මේතන හොඳ කොදොයි මේතනට මංගච්ඡන්න කොදොයි කියලා එහෙම තහනම් පොජ්ජ මන්ද කරන්න අමාරු තැනයි. එතකොට මේ ඇත්තන්ට තිබෙන්නේ මේතනේ තිබෙන ඵල විපාක ගැන දැනුවත් වෙන මන්ද කරන්න. එතකොට මේ එකමකට එකමක්
පරම්පරාව හමාරතන මන්ද වෙනවා. එතකොට මේ ඇත්තෝ නායකයලක් හැටිමට මේ දෙකමටම සමාන හැටිමට සැලකුම් පුජ්‍ය මන්ද කරන්න ඕන. පරපුරට රඳන මිනික් ගජ්ජුන්ට පරපුරට තිබෙන ඒ අයිතිවාසිකම් ගැන මේ ඇත්තෝ කතා කරන්න ඕන. අර දිනුනුයි කියලා විනාශ තැන මන්ද වෙන ලෝකයට මං ගැච්චෙන කණ්ඩායමට ඒතනට මං ගැච්චන්නේ ඒ ඇත්තන්ට ඒ පහසුකම් මන්ද කරන්න ඕන. ඉතින් මේ ඇත්තන්ට ලොකු වගකීමක් තිබුණා. අර රටේ පාලකයාට වැඩි තැනින් මේ වගකීමක් තිබුණා මේ ඇත්තන්ට. එතකොට නායකතුමාට තිබෙන්නේ මේ නෛතික බලයක් නෙමෙයි. සාම්ප්‍රදායෙන් ආපු සාම්ප්‍රදායික වගකීමක් පමණයි. දැන් ජනතාව ඇවිත් ඒ අයගේ මේ නෛතික ප්‍රශ්න ගැන නායකතුමාට ඉදිරිපත් කරන වෙලාවල් තිබෙනවා. ඇත්තදෙනින්ම මේ ඇත්තන්නේ පරපුරෙහි මිනික් ගජ්ජු විතරක් නෙවෙයි මේ රටේම මිනික් ගජ්ජු මං ගච්චලා මේ ඇත්තන්ගෙන් එහෙම උදව් උපකාර මන්ද කරගන්න වෙලා පුජ්ජවල් තිබෙනවා. ඉතින් දැන් මේ ඇත්තන්ට මන් දෙලා තිබෙන්නේ මේ ඇත්තෝ පරම්පරාවේ නායකයා විතරයි. මේ ඇත්තෝ පරම්පරාවට විතරයි වැඩ පුජ්‍ය මන්ද කරන්න කියලා මගේ අරුම් පුජ්‍ය මන්ද වෙන්න අමාරු තැන. එතකොට මොන එකෙක් හරි මං ගච්චලා දුක් ගැනවිල්ලක් කතා දැම්මොත් නායකයෙක් හැටිමට මේ ඇත්තන්ට ඒ හැම එකමකටම ඇයිරුකුලට මන්ද කරන්න මන්ද වෙනවා. දැන් එතකොට ඔබතුමා ඒ වෙලාවට ඉදිරිපත් වෙන්නේ හරියට ටිකක් නීතිඥයෙක් වගේද නැත්නම් පාලකෙක් හැටියටද නායකයෙක් හැටියටද නැත්නම් මේ සියලුම චරිත එකතු වෙලාද? මේ සමහර වෙලා පුජ්‍යවල වලදී නීතිඥයෙක් හැටිමටත් ඉඳිනවා නඩුකාරයෙක් හැටිමටත් ඉඳිනවා නායකයෙක් හැටිමටත් ඉඳිනවා. අපි නායකතුමාගේ මේ පුජ්‍යලික තොරතුරු ටිකකුත් අපි කතා කරන්න අපේ ජනතාව මේ කැමැත්තෙන් ඉන්නවා. ඔබ කැමතිද මේ විශ්ව කීර්ති වනස්පති ඒ වගේම ස්වභාව විද්‍යා ශාස්ත්‍ර බඳු මේ ආදී ගෞරව සම්මානයන්ගෙන් පුදලද මේ නායකතුමාගේ පුජ්‍යලික තොරතුරු අපි කොහොමද ළමා කාලේ ගත වුනේ? ඇත්තටම කතා දැම්මොත් මේ ඇත්තෝ ලෝක දෙකමක ජීවත් වෙන මන්ද වෙච්ච මිනික් ගජ්ජෙක්. මේ ඇත්තන්නේ කකුලා කාලෙච්ච අයිරුකුලට මන්ද කරුවොත් මේ ඇත්තෝ මේ වාගේ පරිසරයක ජීවත් වෙන මන්ද වෙච්ච එකමක් නෙවෙයි. මේ ඇත්තෝ ඉපදුම් පොජ්ජ මන්ද වෙලා තිබෙන්නේ මහා ලොකු වනාන්තරයක. එතකොට මේ ගම් පොජ්ජවල වලට මම් පොජ්ජවල් තිබෙන්න කොදොයි පිටතෙන් මිනික් ගජ්ජු මං ගච්ඡන්න කොදොයි දඩු කැච්චවල් තිබෙන්න කොදොයි කරුකුරු ගච්ඡන රුකුල් පොජ්ජවල් බෙහෙත් නැනෝ කලන රුකුල් පොජ්ජවල් මොන එකක්වත් කොදොයි. ඒ වාගේ කාලමැච් එක තමයි මේ ඇත්තෝ ඉපදුම් පොජ්ජ මන්ද වෙලා තිබෙන්නේ. එතකොට මේ ඇත්තන්ට තේරුම් පොජ්ජ මන්ද වෙනකොට මේ ඇත්තන්ට අයිරුකුලට මන්ද උනේ ලොකු මේ විශාල කලාපොජ්ජක්. එතකොට මාම කැච්ච ලස්සනයි කලාව සුවඳයි හැම තැනමකම මං ගච්ඡපුවම උල්පත් තිබෙනවා. එතකොට ඒ උල්පත් වල දිය රැච්චා ඇයිරුකුලට මන්ද කරුත් හරි පිරිසිදුයි. මේ ඒ වගේම කලාවකට මං ගච්ඡපුවම කලාවේ කැවිල්ලාන්න එකමල් මාම කැච්චක් තිබවුවා. ගල් සියඹලා මොර උල් කැන්ද කොන් දඹ මේ වගේ මේ කලාවකට ඒ කාලෙච්ච මං ගච්ඡපුවම මේ ඇත්තන්ට බඩු උච්චා දමනවා තේරුම් පොජ්ජ කොදොයි. රෑමැච්ච මන්ද වෙනවා තේරුම් පොජ්ජ කොදොයි. ඉතින් මේ සමහර දින පොජ්ජවල වල මේ ඇත්තන්ට මතක පොජ්ජ තිබුණා. මේ ඇත්තෝ රඳාපු ඒ කලා පොජ්ජ ළඟතනේ මේ ඇත්තෝ මේ අද දවස් පොජ්ජ වගේ එක තැනමක රඳන්න කොදොයි. කෝණ පොජ්ජෙන් කෝණ පොජ්ජට මේ ඇත්තෝ මේ කලා පොජ්ජේ ඒකට මේකට මේ මාරුතන මන්ද වෙනවා. මේ කෝණ පොජ්ජේ මේතනේ තිබව නම් ඊළඟ කෝණ පොජ්ජේ තව තැනමක ඊළඟ මාරු වෙන්නේ. දැන් ඒ කාලෙච්චේ තිබුවේ මේ ඇත්තන්නේ මේ ජීවිතේ එක තැනමක එන්න මං ගච්ඡ අප එකමක් නෙවෙයි. මේ ඇත්තෝ ලඳු කලාවක් තිබෙන්නේ කොයිබද ඒ ලඳු කලාව කෝණ පොජ්ජ හතමක හයමක වාගේ කලාවක් තමයි හේම් පුජ්ජවල් මන්ද කරන්නේ. එතකොට ඒ හේම් පුජ්ජට මං ගච්ඡපුවම ඒ හේම් පුජ්ජ රඳන්නේ එක කෝණ පුජ්ජයයි. එතකොට ආයෙත් කොයි බහරි ලඳු කලාවක්. එතකොට මේ ඇත්තන්ට හැම දවස් පුජ්ජෙම ඇහුම් පුජ්ජ මන්ද වෙන්නේ බොට කඳාල ඇත්තන්නේ හද්ද පුජ්ජ කළු මඤ්ඤල ඇත්තන්නේ හද්ද පුජ්ජ පොල්ලෙච්චල ඇත්තන්නේ හද්ද පුජ්ජ කබරල ඇත්තෝ කම්කුණාල ඇත්තෝ ඒ ඇත්තන්නේ හද්ද තමයි මේ ඇත්තන්ට අයිරුකුලට මන්ද වෙන්නේ. පිටතෙනින් මිනික් ගජ්ජු මං ගච්ඡන්නත් කොදොයි ඇයිරුකුලට මන්ද වෙන්නත් කොදොයි. ඉතින් මේ මාම කැච්චක් ලස්සන කාලෙච්චක් මේ ඇත්තන්නේ තරුණ කාලෙච්ච මන්ද වෙනකන්
මේ ඇත්තෝ යන්න මං ගැච්චුවා. මේ ඇත්තන්නේ ඒ කාලෙමෙච්චයි අද දවස් පුජ්‍යයි අයිරුකුලට මන්දු කරනකොට ලොකු තැනේ වෙනසක් මන්දු වෙලා තිබෙනවා. ඉතින් එදා දවස් පුජ්‍යයේ මුනේකෙක් හරි වැඩි හිටියෙක් ඉඳිනවා නම් ඒ ඇත්තන්ට ලොකු තැනේ ගෞරවයක් තිබුණා. අම්මිලැත්තෝ අප්පිලැත්තෝ කියලා කතා දැම්මම දෙයියලැත්තෝ වගේ තමයි සැලකුම් පුජ්‍ය මන්දු කරන්නේ. හැබැයි අද දවස් පුජ්‍ය මන්දුරුට ඒ තනවල් දැන් අර මේ ඇත්තෝ අයිරුකුලට මන්දු කරගෙන ඉඳින කම්ම වෙනස් වෙන මන්දු වෙනවා. ඉතින් ඒ වෙනස් වෙන අයිරුකුලට මන්දු කරනකොට මාම කැච්චක් දුක් පුජ්‍ය මන්දු වෙනවා. දැන් ওই විදිහට මේ හේන් කොටාගෙන තනින් තැනට මාරු වෙවි ගිහිල්ලා මේ වෙනකොට ස්ථාවර තැනකට ඇවිත් ඉන්නවා. ඔව් දැන් 83 මේ කෝණ පුජ්‍ය මන්ද වෙනකම්ම මේ ඇත්තන්නේ ඒ ජීවිතේ තමයි තිබුණේ. හැබැයි 83 මේ මේකට මං ගැච්චෙනවා මහවැලි මේ කියලා එකමත් ඒ මහවැලිය මං ගැච්චුවාට පස්සේ මේ ගම්පොජ්ජල් කුඩාතලා බුලුගහදන ඉන්දියත් වෙහෙරපොකුණ තිඹිරාන කුඩාවිල විලේගම කියන මේ ගම්පොජ්ජල් මේ අයින් පොජ්ජ මන්ද කරනවා. මේ කැලාව මැද තැනේ තමයි මේ හැම එකමක්ම තිබුණේ. එතකොට මේ තනවල් අර මහවැලියත් එක්ක ඒ ඇත්තන්ට ඉඩම් පුජ්‍යයන්ව කලාලා ඒ කට්ටි පුජ්‍යයන් මං ගච්චන වෙන වෙන ගම් පුජ්‍යවල වලට. එතකොට මේ ඉතුරු තැන මන්ද වෙච්ච හෙක්ටයාර් 58858ක් මේ මාදුරුවේ කැලා පුජ්‍යය. එතකොට මේ තැන මාදුරුවේ වනෝද්‍යානයේ හැටිමට වෙනස් තැන මන්ද කෙරුවා. ඒ වෙනස් තැන මන්ද කරපුවාම දැන් ඉඩම් පොජ්ජවල යන කලලා යන්න මං ගච්ඡපු මිනික් ගජ්ජු ඉඩම් පොජ්ජවල දැන් ජීවත් වෙන මන් වෙනවා. ඉතින් මේ ඇත්තෝ මේ තැනේ ඉතුරු තැන මන්ද වුණා. මේ ඉතුරු තැන මන්ද වුණෙත් මේ ඇත්තන්නේ අප්පිලැත්තන්නේ තිබාපු සත්‍යින්ද. කොදොයි නම් අප්පිලැත්තන්ටත් ඒ කාලෙමැච්චේ ලොක්කු තැනේ කරදර පුජ්‍ය මං ගැච්චුවා. හොර තැනේ එකමෙක් මේ බොරු තැන එකමෙක් මිනික් ගජ්ජු මියබට දමාපු එකමෙක් මේ ඇත්තෝ මාතර පෞර්ගම් පොජ්ජයක මේ එහෙම චෝදනා මන්ද කරලා මං ගච්ඡන්නේ මම් පොජ්ජත් ඇහරුම් පොජ්ජ මන්ද කරුවා. එතකොට අප්පිලැත්තන්ට කතා දැම්මා දින පොජ්ජයකට එලි පොජ්ජයට මං ගච්ඡන්නේ එක වාරයක් ඇතුල් දන්ට මං ගච්ඡන්නේ එක වාරයක් දිනකට වාර දෙකමයි ඒබට මේබට මං ගච්ඡන්නේ. අනිත් දින තහන. එතකොට දැන් එහෙම කරදර පොජ්ජ මන්ද කරුවා. හැබැයි මේ ඇත්තන්නේ අප්පිලැත්තෝ ඒ මොන එකකටවත් ඉජ්ජ නමුම් පුජ්‍ය මන්ද කරන්න කුදෝවිලා එයත්ෝ කල්ලු ගලක් හැටිමට මේතනේ රඳාපු හින්දා අද දවස් පුජ්‍ය මන්ද වෙනකොට කොට බකින ගම් පුජ්‍ය ඉතුරු තැන මන්ද වුණා. හැබැයි ඉතුරු තැන මන්ද වුණාට මේ ඇත්තන්ට හිටලාන හැටිමට මේ කලාව මේ පාවිච්චි තැන මන්ද කරන්න අමාරු තැන. එතකොට මේ තිසාහාමිලා ඇත්තෝ මේ කෙනෙක් මියඹට දමාපු තව කෙනෙක් හොරකම් කරපු මේ ඒ කියන තිසාහාමිලැත්තෝද මේ ඔය නායකතුමාගේ දැන් ඒතන මේ ආණ්ඩු පොජ්ජේ ඒ කාලෙමැච්චේ රඳාපු නිලධාරීන්ට ලොකු පහසුවක් මන්ද වුණා. තිසාහාමිලැත්තෝ දෙකමක්. එක තිසාහාමි එකමෙක් තමයි නිල්කල තිසාහාමි කියලා කතා දමන්නේ. වන්නකු තිසාහාමි කියලා ඒ ඇත්තෝ නම් පොජ්ජක් හැදුම් පොජ්ජ මන්ද කරගත්ත එකමයි. හැබැයි ඒ ඇත්තන්නේ නම් පුජ්‍ය චාර්ලිස් සප්පු. චාර්ලිස් සප්පුහාමි කියලා තමයි ඒ ඇත්තන්නේ නම් පුජ්‍ය. ඒ ඇත්තෝ මාතර පෝරුගම් පුජ්‍ය තමයි ඒ ඇත්තන්නේ ගම් පුජ්‍ය. එතකොට ඒ ගම් පුජ්‍ය ඉඳ තිබාලා ඒ මිනික් ගජ්ජෙද්ද නෑනියෙද්ද මෙහෙබට තමලා කිරින්දට මං ගච්ඡලා කිරින්දෙන් තමයි මුල්ලේ ගමට මං ගච්ඡන්නේ. මුල්ලේ ගම තමයි ඒ ඇත්තෝ පදිංචි තැන මන් දුන්නේ. හැබැයි ඒ ඇත්තන්ට නීති ගැටලු මං ගච්ඡනකොට මුල්ලේ ගමෙන් එහෙම මේ බණ්ඩාර දුවට මං ගච්ඡනකම් ඒ ඇත්තෝ වෙනස් තැන මන් දුන්නේ මං ගැච්චුවා. එතකොට ඒ ඇත්තන්නේ සොහොන තිබෙන්නේ බදුල්ල පෝර්ගම් පොජ්ජිය. බදුල්ල කච්චේරි ළඟ තැනේ. එතකොට දැන් අර මේතනේ ඉඳති බවවා වනසත් මේ මහහූරේ රසල් කුරුප්පු කියලා. ඒත්තෝ තමයි මේ නම් පුජ්‍ය හැදුම් පුජ්‍ය මන්ද කරගත්තේ. මේ තිසාහමි නෙවෙයි ඉච්චරෙන් ඉඳති බාපු මේ පිරිසිදුම තිසාහමි තමයි මේ පොල්ලේ බැද්ද නිල්ගල මේ මුල්ලේ ගම ඉඳති බව්වේ. මේ ඉදින්නේ බොරුතනේ තිසාහමි කෙනෙක් කියලා තමයි කතා කරන්නේ.
හැබැයි ඒ තිසහාමිලැත්තෝ අපිලැත්තන්ට මේ ඇයිරුකුලට මන්ද වෙලා තිබෙනවා. ඒ ඇත්තෝ උසාවියට භාරතන මන්ද වෙන්න මංගච්චෙනකොට සැඩයන් තලාව කියලා මේ අම්පාර දිහා තිබෙනවා. ඒ තැනදී ඇයිරුකුලට මන්ද වෙලා කතා දමලා තමයි ඒ ඇත්තෝ මේ උසාවි ප්‍රොජෙක්ට් භාරතන මන්ද වෙන්න මංගච්චලා තිබෙන්නේ. ඉතින් අර හැටිමට කතා දමනකොට අපිලැත්තෝ ඉතින් හිනහ පොජ්ජ මන්ද වුණා. මොනෙකුටවත් එතනට උත්තරය නොකලන්න මංගච්චන්නත් කොදොයි තර්ක පුජ්‍ය මන්ද කරන්න මංගච්චන්නත් කොදොයි. හැබැයි ආණ්ඩුවෙන් රහස් පුජ්‍යෙන් මංගච්චලා මේ ගම් පුජ්‍යෙන් මේ මිනිග්ගජුන්නෙන් අහුම් පුජ්‍ය මන්ද කරුවා. මේ තිසාමිලැත්තන්නේ අම්මිලැත්තෝ මේ ඉඳිති බවවද අම්මිලැත්තෝ ඇත් ඇයිරුකුලට මන්ද වෙලා තිබෙනවද අපිලැත්තෝ ඇයිරුකුලට මන්ද වෙලා තිබෙනවද ඒ ඇත්තන්ට ඔය ඇත්තන්නේ තිබෙන ඥාතිකම මොන එකද එහෙම පරීක්ෂණ මන්ද කරලා තිබෙනවා. හැබැයි ඉතින් මේ හැම එකමක්ම ආණ්ඩුවට කතා දමා ගන්න තරම් අමාරු තැන මන්දුනා මේ ඇත්තෝ බොරු තැන එකමෙක් කියන එක. ඉතින් අපිලැත්තෝ මේවට දමනකම් ඒ ඇත්තන්නේ තිබාපු ඒ අදිෂ්ඨානේ මේවට දමනකම්ම ඒ ඇත්තන්නේ මිනිය වෙන කොයිබකවත් මේ පරිසරයෙන් වෙන තැනකට යන්න මංගච්චන්න කොදු වුණා. දැන් අර මහවැලි ව්‍යාපාරයේ මේ ලංකාවේ මහා යෝධ සංවර්ධනයක් ගෙන දුන්නු ජල විදුලිය වගාව මහා සංග්‍රාමයකට ලක්වුණු ව්‍යාපෘතිය. මේකෙන් වැඩි ජනතාවට යහපතක් වුණා කියලාද ඔබතුමා සඳහන් කරන්නේ? ඒක අයතනෙම මේ රට මන්ද කරගත්තොත් මේ රටේ මිනිග්ගත්තුන්ට යහපතක් මන්ද වෙලා තිබෙනවා. අනිත් සමාජයේ මිනිග්ගත්තු. හැබැයි මේ ඇත්තන්නේ මිනිග්ගජ්ජු වැඩි තැනක් ඒ ඇත්තන්ට හුරු තැන තිබවුවේ කලාපොජ්ජට මංගච්චලා කලාපොජ්ජෙන් එදේදා මේ ජීවත් වෙන මන්ද වෙන සිරිතක්. එතකොට මේ ඇත්තන්නේ මිනිග්ගජ්ජු මේ අර කුඹුරු හැදුම් පොජ්ජ මන්ද කරන මේ සිරිතක් ඇත්ත ළඟ තෙන තිබෙන්න පොදුයි. එතකොට ඒතන ඒ ඇත්තන්ට එහෙම දැනුමක් තිබෙන්න පොදුයි. ඉතින් මහවැලියට මංගච්චවුවේ නිකන් අර උඩතනින් බිම් පොජ්ජට මන්ද වුණා වගේ. මන්ද මේ මංගච්චලා මෙන්න කුඹරක් තිබෙනවා මෙන්න ඊඩමක් තිබෙනවා මේතන රුකුල් පොජ්ජ හැදුම් පොජ්ජ මන්ද කරන්න මේතන වගාතන මන්ද කරන්න මේතන තමයි ඔය ඇත්තනේ කුඹුර. ඒ කුඹර හැදුම් පොජ්ජ මන්ද කරගෙන පවුලේ වැඩි තැනින් කට්ටි පොජ්ජ රඳන කට්ටි පොජ්ජ මන්තනින් කුඹර හැදුම් පොජ්ජ මන්ද කරගත්තා. සමහර කට්ටි පොජ්ජ අඳේට ඇනෝ කලාවා කුඹර හැදුම් පොජ්ජ මන්ද කරලා ඇනෝ කලන්න. එහෙම කොණ පොජ්ජ හතරමක් පහමක් මං ගැච්චුවා. මේ බෙන් මං ගැච්චනකොට ඒතනින් මෑත්තන්ට අයිරුකුලට මන්ද වෙච්ච ලොකු වෙනසක් තිබෙනවා. මේ බෙන් මං ගැච්චපු මේ ඇත්තන්නේ මිනිග්ගජ්ජු ළඟ තනේ අර මේ ඇත්තෝ මුල් තනින් කතා දම්පු චාරිත්‍ර බාරිත්‍ර සිරිත් පිරිත් තිබවනේ. වැඩි හිටියන්ට සැලකුම් පොජ්ජ මන්ද කරන හැටිම වැඩි හිටියන්ට ගරුතන මන්ද කරන හැටිම එකමට සහභාගී වෙන සමාදානයේ එකමුතුකම කියන එකම තිබවුවා. හැබැයි ඒ මහවැලියට මං ගැච්චුවාට පස්සේ මිනිග්ගජ්ජු එකමට කොදෝ වුණා. එතකොට අර ඒ ඇත්තෝ හිට්ලාන්න කොදෝවිලාම අර තරංගේ කියන එක මං ගැච්චුවා. මේ තරංගේ මං ගැච්චුවාම අම්මිලැට්ටුද අප්පිලැට්ටුද සහෝදරයද එහෙම මොන එකක්වත් හිට්ලා ගන්න කොදෝ වුණා. ඒ වගේම තමයි ඇනෝ කලාපු කුඹුරු අද දවස් පුජ්‍ය මන්දනකට දැන් ආණ්ඩුවෙන් මහවැලි පුජ්‍යෙන් කතා දැම්මේ මේ කුඹර මන්ද කරගත්තම ආයෝ ඇත්තන්ට ජීවිතාන්තයේ දක්වාම මේ වාගේ මේ අඩුපහඩුවක් කොදෝ වෙනවා. මේතන කෝටි ගාණක් මේ වටිනාකම් පොජ්ජ තිබෙන එකමක් කියන්නේ. ඉතින් මිනිග්ගජ්ජු රැවටුම් පොජ්ජ මන්දුනා ලෝකාධාරය නොකලවා කෝණ පොජ්ජ හතරමක් පහමක් විතරම ඇනෝ කලවා. ඉතින් ඇත්තෝ ඉట్లా ගත්තේ හැම දවස් පොජ්ජම මෙහෙම තිබයි කියන්නේ. ඉතින් අරතන හමාරතන මන්දුනාම දැන් කුඹර වැඩ පොජ්ජ මන්ද කරගන්න හැටිමක් පුතු. කලා පොජ්ජට මං ගච්ඡන්න හැටිමකුත් කොදුයි. කලා පොජ්ජේ මේ මාඳුරේ මයි මේ තමයි මේ ඇත්තන්නේ මිනිග්ගජ්ජුන්ට ඇනෝ කලාවේ. ඉඩම් පොජ්ජවල. එතකොට දැන් අර කලා පොජ්ජට දර රුකම් පොජ්ජක්වත් පට අරගන්න මං ගච්ඡන්න තහන. දැන් කතා දැන් මේ තොපන්ට මේ තිබෙන සිරිත් විරිත් වලට ඉඩ පොජ්ජ තිබෙනවා. බයතන මන්ද වෙන්න කොදොයි කියලා තමයි රැවටුම් පොජ්ජ මන්ද කරන්නේ. අර හොඳ වාගේ තිබාපු සිරිත් විරිත් හැම එකමක්ම අවසන් තැන මන්ද වුණා. තිබාපු කුඹර උකස් පොජ්ජ මන්ද කරතුවා. දැන් කැකුලි වැඩි වියට මන්ද වුණාම
දැන් ඒ ඇත්තන්නේ උත්සවයේ මන්ද කරගන්න දැන් අර මේ බරන්දනකොට නම් ඒ පවුලේ එකම විතරයි නෙහිట్లాන්නේ. හැබැයි අර සමාජයට මං ගච්ඡපුවම දැන් ඒතනෙත් තිබෙන්නේ තරගයක් නේ. එතකොට දැන් අර රුකුල් පොජ්ජේ මන්ද කරන හැටිවට මේ ඇත්තොත් මන්ද කරන්න ඕනේ. මේ ඇත්තන්ට කොළ පොජ්ජේ කොදෝ උනත් ණය පොජ්ජේ මන්ද වෙලා හරි අර්ථන්ට වැඩි තැනින් අඟල් භාගයක් හරි උඩ තැනින් මන්ද වෙන්න ඕනේ. ඒතන මන්ද කර ගන්න නම් උඹරෙන් බුසල් එකමක්වත් දුකස් පොජ්ජේ මන්ද කරන්න ඕනේ. දැන් ඒතන හමාර දන මන්ද වෙනකොට ඔන්න ලොකු තැනේ මොන එකක් හරි ලෙඩක් මං ගැච්චෙනවා. ලෙඩට තව මේ බුසලක් උකස් පොජ්ජේ මන්ද කරනවා. ඒදන මන්ද වෙනකොට ඒදන හමාර දන මන්ද වෙනකොට ඔන්න මොන එකක් හරි කලා පොජ්ජේට මං ගැච්චලා වනසත්තු උරලා එල්ලුම් පොජ්ජේ මන්ද කරන උසාවියට නඩුවක් මං ගැච්චෙනවා. දැන් ඒ නඩුවට මන්දි ගෙවන්න තව බුසලක් තිබෙනවා. ඔහොම බුසල් පහමයිනේ. බුසල් පහමම දැන් උකස් පොජ්ජේ මන්ද කරලා තිබෙනවා. ඉතින් දැන් ආයෙ තිබන්නේ එකමක් කොටුයි. දැන් ඊළඟට ආරම්භ දෙන මන්ද කරනවා වෙන මොන එකක් හරි උත්සවයක් මන්ද වෙනකොට අර ඉතින් තිබාපු බුසලට තවත් කොළ පොජ්ජේ තැනමක් මන්ද කරගන්නවා. ඔහොම තිබාලා අද දවස් පොජ්ජේ මන්ද වෙන ලක්ෂ 5කට 6කට 7කට 10කට උකස් තිබාලා තිබුණා. ජීවිතේට යත්තන්ට බේරුම් පොජ්ජේ මන්ද කරගන්න කොදෝ වෙනවා. එතකොට දැන් යත්තන්ට මන්ද වෙලා තිබෙන්නේ ඒ කුඹරේ කුලියට මං ගැච්චලා දවස් පොජ්ජේට වැඩ පොජ්ජේ මන්ද කරන්නේ. ඉතින් මෙන්න මෙහෙම මන්ද වෙච්ච හින්දා මේ ඇත්තෝ හිටලානවා මේ ඇත්තන්නේ પરම්පරාවෙන් මං ගැච්චම මෙනික් ගජ්ජුන්ට යහපතක් නෙවෙයි මන්ද උනේ අයහපතක්. දැන් ඔබතුමා මේ විදිහට මේ ජනතාවගේ දුක් ගැනවිලි අපිට සඳහන් කරන අතරේ අපේ ජනතාව කියනවා ඔබතුමා මේ ඊට වඩා හොඳ සුඛිතමුදිත ජීවිතයක් ගත කරනවා. හොඳ නිවාසය හදාගෙන ඉන්නවා. ඔබතුමාට යාන වාහන පහසුකම් තියෙනවා. මේ දේවල් මේ ඇත්තද බොරුද මේ ජනතාව තමයි කියන්නේ අපි දන්නේ නැහැ. මෙහෙම එකමක් තිබෙනවා. ඉතින් ඇත්තටම සමාජයේ ජනතාවට කතා දමන්න කටපොජ්ජක් තිබෙනවා. මේ කටපොජ්ජෙන් විත්ලාන මොන එක හරි කතා දමන්න අවසරයකුත් තිබෙනවා, ඉඩපොජ්ජකුත් තිබෙනවා. මේ සමහර දින පොජ්ජවලදී මේ ඇත්තන්නෙම මං ගැච්චලා හුම් පොජ්ජ මන්ද කරනවා නායක ඇත්තන්නේ දැන් මේ තැනට මං ගැච්චලා මේ ඇත්තන්නෙන් හුම් පොජ්ජ මන්ද කරනවා නායක ඇත්තන්නේ රුකුල් පොජ්ජ කොයි බෙද තිබෙන්නේ කියලා. දැන් මේ ඇත්තන්ට හිටලාන්න කොදොයි දැන් මේ තැන තමයි මේ ඇත්තන්නේ රුකුල් පොජ්ජ. එතකොට මිනික් ගජ්ජු හිටලාන්නේ මේ ඇත්තන්ට ලස්සන තැනේ මාලිගාවක් තිබෙනවා, දඬු කැච්චවල් තිබෙනවා, පහසුකම් තිබෙනවා, ඒ වගේ තමයි හිටලාන්නේ. ඉතින් ඔබතුමා නායකයෙක් නෙවෙයි. නායකයෙක් දැන් ඔය තැනේ මෙහෙම එකමක් තිබෙනවා. දැන් රටේ නායකයෝ, රටේ පාලකයෝ, රටේ වැදගත් කියන කණ්ඩායම් ගැන හිටලාගෙන ඒතන තමයි මිනික් ගජ්ජු හිටලාන්නේ අර වාගේම තමයි මේ ඇත්තොත්. ඉතින් හැබැයි මේ ඇත්තන් ළඟතනේ මේ ඇත්තන්ට තිබෙන දඬු කැච්ච තමයි මේ ඇත්තෝ ඉපදුම් පොජ්ජ මන්ද විච්ච දවස් පොජ්ජ යන්න මං ගැච්චපු දඬු කැච්ච. පයි පොජ්ජ මේ ඇත්තන්ට තිබෙන වස්තුව තමයි මේ තිබෙන්නේ. එහෙම අර දෙපළක ජීවත් වෙන මන්ද වෙන පයි පොජ්ජවල් දෙකම දෙපළක තිබාගෙන ඉඳින නායකයෙක් නෙවෙයි. ඉතින් එතන මිනික් ගජ්ජුන්ට හිටලා ගන්න කතා දමන්නේ ඉඩ පොජ්ජ තිබෙනවා හිටලාන ඕනාම එකමක් කතා දමන්න හිටලාන. දැන් අපේ ජනතාව අතරට ඔබතුමා ගැන මේ තොරතුරු යනකොට ජනතාව අතර මතයක් තිබෙනවා ඔබතුමා මේ නිර්මාංශික කෙනෙක්. නමුත් ඉතින් අපි දන්නේ නම් වැඩි කියන්නේම මේ විදලා සතුන් දඩයන් කරලා මස් කන අය කියලා. ඉතින් ඔබතුමා මස් මාංශ කන්නේ නැද්ද? මේ අත්තු කැවිලා ආවා. මස් පොජ්ජ කැවිලා ආවා, දඩයන් පොජ්ජ මන්ද කරුවා. දැන් කෝණ පොජ්ජ 41ම. මේ අත්තු දඩයන් පොජ්ජ නතර පොජ්ජ මන්ද කරලා. කෝණ පොජ්ජ 41ම. අවුරුදු 41ක් වෙනවා මේ දඩයන් කිරීම නවත්තලා. ඉතින් මේතන නතර පොජ්ජ මන්ද කරන්න හේතුවක් තිබුණා. දැන් මේ ඇත්තන්නේ પરම්පරාවේ දඩයන් පොජ්ජ මන්ද කරන්නේ චාරිත්‍රයක් ඇතුළත. චාරිත්‍රයක් තිබෙනවා. බඩ පොජ්ජ කැකුලෙක් ඉඳිනවා නම් කිරි පොජ්ජ යනවා කලන එකමෙක් නම් දීරච්චක් ඇවිල්ලා යනවා නම් ලා කැකුලෙක් නම් අබ්බාගාතෙක් නම් මේ වාගේ එකමල් දඩයන් පොජ්ජ මන්ද කරන්න කොටි. මේ ඒතන නීතියක් නෙවෙයි සිරිතක්.
ඉතින් මාම කැච්චක් ඒ කාලමැච්චවල ඒ සිරිතට තමයි ගරුතන මන්දු කෙරුවේ. ඒ සිරිත් තමයි අද දවස් පුජ්‍ය මන්දු වෙනකොට නීති හැටිමට මම දැක්කලා තිබෙන්නේ. ඉතින් මේ එක දින පුජ්‍යක ගිනි කුරහන් ඉනවා කියලා තිබෙනවා ඒ කාලමැච්ච. ඒ ගිනි කුරහන් මන්දු කරලා තිබෙන ඒ බිම් පුජ්‍යට මම දැක්කනකොට දැන් හැම තැනම හොච්ච දික්කලැත්තු කැවිල්ලා. මේ එලි පුජ්‍ය කොදුයි. ඉතින් අර මේ ඇයිරුකුලට මන්ද වෙන්න කොදොයි බයි හොච්ච දික්කලැත්තෝ කැවිල්ලානවා කියන එකම හිතානවා. ඉතින් අර හද්ද පුජ්‍යට ළඟ තැනෙම කිට්ටු තැන මන්ද කරලා හද්ද පුජ්‍යට මෙයත් පුච්ච කඩවුවා. දැන් පුච්ච කඩවපුවම දැන් අර හොච්ච දික්කලැත්තෝ එහෙම් පුජ්‍යෙන් ගිහිපට දියුම් පුජ්‍ය මන්ද කරුවා. උදේ මැච්චේ මෙයත්ොයි මෙයත්න්නේ නෑනිලැත්තොයි එතකොට මෙයත්න්ට ඉඳ තිබවලා කැකුලෙක් මාත් පහමක හයමක වගේ කැකුලිකුත් තිබවුවා. ඉතින් ওই කැකුලක් තැන්න මේ ඇත්තෝ දෙකම මං ගෙච්චුවා. අර හොච්ච දික්කලැත්තන්ට පුච්ච කඩාපු තැනම තයිරුල් මන්දු කරගෙන එයාටෝ දියුම් පුජ්‍ය මන්දු කරපු වේ දිසාවට මං ගෙච්චනකොට වැට පුජ්‍යෙන් එයිබට මං ගෙච්චලා හොච්ච දික්කලැත්තෝ මියබට තමයි. ඉතින් මේ ඇත්තන්ට අයිරුකුලට මන් දුන්නා. දැන් මේ වාගේ උසතනේ එකම බඩ තිබෙනවා බිම් පුජ්‍යේ ගාවුම් පුජ්‍ය මන්දු වෙන තරමට බඩ මේ පහලට ඇදුම් පුජ්‍ය මන්දු. ඉතින් මේ පරම්පරාවේ සිරිතක් තමයි හොච්ච දික්කලැත්තෝ පුච්චකඩ මේ ඉන්ද්‍රයච්චගෙන් පුච්ච කඩනකොට බඩ පුජ්‍ය පට ඇරලා ඇතුළේ තිබෙන ලයින් තැන මන්දු කරලා තමයි පුච්ච කඩන්නේ. මේ ඇත්තෝ මංගච්චලා මේ ඇත්තන්නේ මල්ලිලැත්තෝ දෙකම කුත් එක්ක මංගච්චලා දැන් බඩ පුජ්‍ය පැලුම් පුජ්‍ය මන්දු කරෝ ඉන්ද්‍රයච්චයි මේ හැදි පුජ්‍ය මන්දු කරලා එතකොට බඩ පුජ්‍ය පට ඇරලා ඉරුකුලට මන්දු කරනකොට මේ අංශ දෙක මේ හතම 14ම ලාඛයකුයි. දැන් ඒ වෙලාවේ මේ අතන්ට කල්පනා පුජ්‍ය මන්දුලා දැන් මේ අතන්නේ චාරිත්‍රයක් තිබෙනවා. බඩ පුජ්‍ය කැකුළු විඳිනවා නම් මේකට තමන්න පොදු. දැන් ඒතනේදී ඒ චාරිත්‍රය මේ අතන්ට පට ඇරුණා. බඩ පුජ්‍ය ලාඛයකුළු 14ම. එතකොට 14මයි අම්මිලැත්තොයි 15ම. එක වෙලා පුජ්‍යේ එක තැනමෙදී මේකට දැන් මේතන හොඳ පොදුයි අද දවස් පුජ්‍යෙන් පච්චේ මේත්තෝ මේ වැඩ පුජ්‍ය මන්දු කරන්න පොදුයි කියලා නතර පුජ්‍ය මන්දු කරුවා. දැන් ඕන පුජ්‍ය 41. ඔබතුමා යන තැන මේ ආයුධයක් අරගෙන යනවා පේනවා. මේ සමහර ඉතින් මැති ඇමතිවරු අර එමේ නම් ප්‍රභූවරු නම් සමහරු මේ තුවක්කුව අර එමේ අරන් යන ආත්ම ආරක්ෂාවට. ඔබතුමා මේක අරන් යන්නෙත් මොනවා හරි මේ ආත්ම ආරක්ෂාවද නැත්නම් තර්ජන තියනවද ජනතාවගෙන්? අද ඊනේ බොහොම කාලෙකින් ඉඳලා මේක අරන් යනවා පේනවා. මොකක්ද මේකේ හේතුව? දැන් මේතනේ හේතුව තමයි මේතන තමයි මේ ඇත්තන්නේ පරපුරේ සංකේතය. මේ ඇත්තෝ මේතනත් කොදෝවිලා මම් පුජ්‍ය මං ගැච්චෙනවා නම් මිනිස් ගජ්ජු හිටලාන්නේ මේ ඇත්තවර ඉජ්ජ අවුල් තැන මන්දු වෙච්ච පිච්ච තැන මන්දු වෙච්ච මිනිස් ගජ්ජෙක් මං ගැච්චෙනවා කියලා හිටලා. හැබැයි මේතන කරපොජ්ජේ තිබෙනවා නම් මේතන තමයි මේ ඇත්තන්නේ පරම්පරාවේ සංකේතේ. මේතන තමයි මේ ඇත්තන්නේ ප්‍රධාන ආභරණය. හැබැයි මේතනට මහාම කැච්චක් ගැටලු මං ගැච්චෙනවා. ඉතින් මේතන මේ ආරක්ෂාවට කියන්නේ සමාජයට මං ගැච්චෙනකොට ආරක්ෂාවට වැඩි තැනින් කැලාවේ මං ගැච්චෙනකොට මේතන මාම කැච්චක් ආරක්ෂා දෙන එකමත් තමයි. කළුමඤ්ඤල් ඇත්තෝ හදිස්සි තැනින් කළුමඤ්ඤෙක් ඇඟ පුජ්ජයට මං ගැච්චුවා නම් ඒ ඇත්තන්ට පට අරින්නේ මේ ගල් රෙක්කේ. නෑ ඒ වගේම දඩයන් පුජ්ජවලදී කටු කැච්චල් ඇත්තෝ පිළපොත්තල ඇත්තෝ මුන්දිල ඇත්තෝ මුඹහක ඉදිනවා නම් මේතනින් පට අරගන්න හිටලා. එතකොට කඳාර්ණී එකමක් පොත්තිලැත්තෝ එකමක් කලා පුජ්‍යදී අයිරිකුලට මන් දුනොත් මේතනින් ඒතනත් කෙටුම් පුජ්‍ය මන්තු කරගන්න හිටලා. අර වයිස පුජ්‍ය එකමක් නම් දත් පුජ්‍ය කොදෝ එකමක් නම් විත පුජ්‍යක් ඇවිල්ලානකොට අර හැම එකමක්ම ඒකුතු තැන මන්තු කරලා මොන එකක හරි තිබාලා තැලුම් පුජ්‍ය මන්තු කරගන්නත් හිටලා. එතකොට බෙහෙත් පොත්තක් ගැලවුම් පුජ්‍ය මන්තු කරගන්න ඒ බෙහෙත් පොත්ත තැලුම් පුජ්‍ය මන්තු කරගන්න මේතන පාවිච්චි කරන මන්තු කරනවා. ඉතින් මේ හැම එකමක්ම එහෙම මන්තු කරන ගමන්ම මේතන පරම්පරාවේ සංකේතයක්.
හැබැයි මේතනට මාර්කෙච්චක් ගැටලු මං ගච්චනවා. මේ ඇත්තන්ට මතක පොජ්ජ තිබෙනවා සිද්ධි දෙකමක් තුනමක් විතර. මේ ඇත්තෝ නායකයලැත්තෝ මන් දුනාට පස්සේ මේ ඇත්තෝ මං ගැච්චුවා අම්පාර උසාවි. ගැකුලේ මේ වනසත්තුහුරලා මේ කලාපොජිදී පුච්චා කඩලා මියබට දැම්මම ඒ කැකුලා අර ඇත්තෝ හොරතනින්ම අන්න මං ගැච්චලා තිබවුවා මේ බෙහෙත් වෙන අනෝකලන් රුකුල් පොජ්ජල් වලට. ඒ ඉබදී ඇත්තෝ මියබට දැම්මා. ඉතින් ඒ හින්දා දැන් අර නඩුවක් තිබවුවා. ඒ නඩුවට මේ ඇත්තන්ට කට උත්තරයක් අනෝකලන් තිබවුවා. ඉතින් මේ ඇත්තෝ මං ගැච්චුවා. මං ගැච්චපුවම එතන ආරක්ෂක නිලධාරි හොරලා කතා දැම්මා මේ ගල් රැක් කියන්න උසාවියට ඇතුළට මං ගැච්චන්න තහන. ඉතින් මේ ඇත්තෝ කතා දැම්මා මේතන මේ ඇත්තන්නේ ආභරණ. මේතන කොදොයි නම් මේ ඇත්ත මං ගැච්චන්න කොදොයි කියන්නේ. ඉතින් මේ ඇත්තන්ට ඊට පොඩ්ඩ අනෝකලන්නම කොදොයි මං ගැච්චන්න. පස්සේ මේ ඇත්තෝ කතා දැම්මා එහෙමනම් නඩුකාරවරුන්ට එලිපොජ්ජෙට මං ගැච්චන්න කතා දමන්න මේ ඇත්තන්නේ කට උත්තරේ මද්ද කරගන්න. ගල් රැක්කි තිබලා මේ ඇත්තෝ මං ගැච්චන්න කොදොයි කියන්නේ. නඩුකාරවරුන් මේ ඇත්තන්ට කතා දැම්මා ගල් රැක්කිත් එක්ක මං ගැච්චන්න කතා දැම්මා. දැන් මේ එහෙම මන් වෙලා තිබෙනවා. ආය දලදා මාලිගාවට මං ගැච්චෙනකොට ගල් රැක්කි තිබලා මං ගැච්චන්න කතා දැම්මා. මේ ඇත්තෝ බදුල්ල මහ දිසාපතිවරයා මයංගන දිසාපතිවරයා මේ ලුකුතනේ මේ නිලධාරිත් එක්ක මං ගැච්චුවා. මං ගැච්චපුවම මේ ඒතනේදී තිබාපු නිලධාරි කතා දැම්මා ගල් රැක්කි යන්න මං ගැච්චන්න අනෝකලන්න අමාරුද නැහැ. මේතන තිබලා මං ගැච්චන්න. ඉතින් මේ ඇත්තෝ කතා දැම්මා මේ ඇත්තන්ට ඒ පූජාව තිබන්න කොදෝ විලා පච්චට මං ගැච්චුවත් මේතන තිබලා මං ගැච්චන්න කොදෝ කියලා. ඒකට ඒතනටත් මං ගැච්චන්න අවසරය අනෝකලෑවා. ආය රටපොජ්ජේ මං ගැච්චෙනකොට මේ ගල් රැක්කි යන්න මං ගැච්චන්න තහනම්. ඉතින් පස්සේ දැන් ඒතනටත් මේ ඇත්තන්ට අවසරයක් මන් දුන්නා. මේතන මේ ඇත්ත ළඟ තැනේ තිබා ගන්න අමාරුද නැහැ. දඬු කැච්ච යන්න මං ගැච්චෙන හොරා ළඟ තැනේ තිබන් දුන්න. ආය 96 මේ ඇත්ත මං ගැච්චුවා ජිනීවා සමුළුවට. ලෝක ආදිවාසීන්ගේ සමුළුවක් තිබවුවා ජිනීවා වල. ඉතින් ඒතනට මං ගැච්චපුවම ඒ ආදිවාසීන්ගේ සමුළුව තිබෙන්නේ ලෝකෙම ඉදින ආදිවාසීන්ගේ අයිතිවාසිකම් ආරක්ෂා කරන මන්දු කරන සමුළුවක්. ඉතින් ඒතනට මං ගැච්චපුවම මේ අතන්ට කතා දැම්මා මේතන ලෝකෙම ලයපුජ්ජ වගේ තැනමත් මේ ලෝකෙම මේ තානාපති හුරුලා ඇමති හුරුලා හැම එකම රඳන තැනමත් මේ ආයුධයක් යන්න මං ගැච්චන්නේ අනෝකලන්න කොදොයි කියන්නේ. ඉතින් මේ අතෝ කතා දැම්මා දැන් මේ සමළුව තිබෙන්නේ ලෝකෙම ආදිවාසී මිනිත්ගත්ුන්නේ අයිතිවාසිකම් ආරක්ෂා කරන මන්දක. එහෙමනම් දැන් ඔය ඇත්තෝ දැන් මේතනේමම ඒ අයිතිවාසිකම් ඔය ඇත්තොම පටාරිනවනේ. දැන් මේතන මේ ඇත්තන්නේ අයිතිය. ඉතින් මේතන පොදුයි නම් මේ ඇත්තෝ නිකන් අර කොයිබකවත් මං ගච්ඡන මිනිත්ගජ්ජෙක් හැටිමට උතනට මං ගච්ඡලා වැඩ පොජ්ජක් කොට. ඉතින් ලෝකේ රට පොජ්ජල් 136ක සහභාගීත්වයක් තිබවුවා ආදිවාසී. දැන් අනිත් මිනිත්ගජ්ජු මං ගච්ඡලා ඉඳ තිබාපු ඒ ආදිවාසීන් දිහා ඉරුකුලට බඳකොට ආදිවාසීන්ද වෙන මොන එකෙක්ද කියලා තේරුම් පොඩ්ඩක් කොදුයි. ඉතින් ඇත්තන්නේ මොන එකක් හරි ලකුණක් විතරයි තිබෙන්නේ. ඉතින් සම්ප්‍රදාය හැටියට මං ගැච්චුවේ මේ ඇත්තෝ විතරයි. ඉතින් පස්සේ එනම් පරවෙච්චෙමින් තිබා ගන්න කියලා කන්දම ඉතින් එහෙම තමයි. ඉතින් මේතන මේ ඇත්තෝ යන්න මං ගැච්චලා කොයි බකවත් ලා තිබන්න කොදුනේ මේ ඇත්තෝ ළඟ තනේ තිබෙන්නේ. ඒතන ආරක්ෂා සාහිත්‍යව තමයි තිබෙන්නේ. ඉතින් ඒතනට එහෙම මං ගැච්චුවා. ඉතින් මේ ඇත්තෝ මේ පරපුර වෙනුවෙන් ලොකු සටනක් මන්ත කරලා ආදිවාසී සමුළුවේදීත් එහෙම කරන්න අවස්ථාවක් වුණා. ඔව් ඒ ආදිවාසී සමුළුවේදීන් තමයි ඔය මේ ගල් රැක් කියන්න මං ගච්ඡන්න තහනම් පොජ්ජ මන්තු කිව්වා. ඔව් ආදිවාසී එදා සමුළුවේදී අපි අහලා තියෙනවා ඔබතුමාට විශේෂ අවස්ථාවක් හම්බුණා කියලා. ඔව් දැන් ඒතන මොකක්ද මේ කතාව? ඒ කතා පොජ්ජ තමයි රට පොජ්ජල් 100 මේ අත්ත් එක්ක 136ම. එතකොට රටකට ඇනෝකලන්නේ විනාඩි 5යි. දැන් මේ විනාඩි 5 කතා පොජ්ජ මාසයක් හැදුම් පොජ්ජ මන්තු කරනවා. හැම රටකම
මාසයක් සාකච්ඡා තැන මන්ද කරනවා සාකච්ඡා කතා දමන එකමල් එකතු තැන මන්ද කරනවා හොඳ පොද එකමල් පටාරිනවා හොඳ වාගේ එකමල් එකතු තැන මන්ද කරනවා විනාඩි 5කට කතාව හැදුම් පොජ්ජ මන්ද කරනවා මේ අත්තු මොන එකක්වත් කරුකුරු ගච්ඡන්නත් පොදොයි මේ අත්තු ළඟ දෙනේ මේ පත්‍ර කැලක්වත් තිබෙන්නත් පොදොයි ඉතින් මේ අත්තන්ට මාසෙකින් පස්සේ තමයි මේ අත්තන්ට මංගේ ඉතින් මේ අත්තන්ට කතා පොජ්ජ මන්ද වෙච්ච දවස් පොජ්ජේ එතකොට ආණ්ඩුවෙමුත් හොරතැනින් කණ්ඩායම් මංගෙච්චුවා මේ අත්තු මොන එකද මන්ද කරන්නේ මොන එකද කතා දමන්නේ එහෙම පරික්ෂණත් මන්ද කරන්න මංගෙච්චුවා හැබැයි මේ අත්තු සමුළුවට මංගච්ඡන්නේ මේ රටෙන් එයිබ ඉදින තානාපති හුරත් එක්ක මේ අත්තන්ට නම් පොජ්ජත් මතක පොජ්ජත් තිබෙනවා මේ බර්නඩ් ගුණතිලක කියලා මහා හුරෙක් ඉඳි තිබුණේ ඒ අත්තු මාම කෙච්චක් හොඳ වාගේ හුරෙක් ඒ හැම දවස් පුජ්ජම මේ අත්තු රඳන තැනමට ඒ අත්තන්නේ දඬු කෙච්ච යන්න මං ගැච්චිනේ මේ අත්තන්ට කතා දමන නායකත්ව මං ගැච්චුම මේ අත්තන්නේ දඬු කෙච්ච ඉතින් මේ අත්තන්ට වෙන දඬු කෙච්චලු කොදොයි ඉතින් මේ අත්තු මං ගැච්චන්නේ ඒ අත්තුත් එක්ක ඉතින් මේ අත්තන්නේ කතා පුජ්ජ මේ අත්තු කතා දැම්ම ඉතින් විනාඩි 5යි යනවා කලන්නේ ඉච්චරෙන් ඒතනේ ඉදින්න සභාපති නෑනේ ලැක්තු එකමක් කිව්දි බවුවේ ඒ අත්තු කතා දමනවා මේ කතා පුජ්ජට ඉච්චරින් ඔය ඇත්තන්ට මතක් පුජ්ජ මන්දු කරන්න මොහොත තිබෙනවා නම් ඒ ඇත්තන්ව සිහි පුජ්ජ මන්දු කරලා ඒ ඇත්තන්ට පින් පුජ්ජ නොකලන්න හරි ආශිර්වාද දෙන මන්දු කරන්න හරි විනාඩි 5ක් තිබෙනවා. ඒ විනාඩි 5 ඒ වැඩ පුජ්ජ හමාරතන මන්දු කරගන්න. කතා පුජ්ජ මන්දු කරන්න තිබෙන්නේ විනාඩි 5යි. ඒ විනාඩි 5ට වැඩි දෙනෙන් තප්පරයක්වත් නොකලන්න කුතුයි. දෙයතන නීති මාම කෙච්චක්. ඉතින් මේ ඇත්ත කතා දැම්මා ඒ කතා දමනකොට ලේකම් නෑනේ ලැප්ටොප් එකමත් මං ගැච්චලා කතා දැම්මා වන්දි ලැත්තන්ට තව විනාඩි 5ක් යනවා කන්නේ. දැන් අර විනාඩි 10ට අමතරව තව විනාඩි 5ක් හම්බුනා. 5ක් යනවා කන්නේ. දැන් ඒතන කතා දමනකොට මං ගැච්චුවා අර නෑනෙම මං ගැච්චලා කතා දැම්මා හිත් කුජ්ජේ තිබෙන හැම එකමක්ම කතා කරනවා. ලෝකේ ජිනීවා සමුළුවේ ඒ ඇත්තන්නේ නීති පුජ්‍ය වෙනස් වෙන මන්ද කරපු එකම නායකයා මෙයා. ජිනීවා සමුළුවේ වෙනස් කරපු නායකයා. ඉතින් මේ පච්චේ දැන් මේ ඇත්තන්නේ කතා පුජ්‍ය අයිඩුකුලට මන්ද කරන විනාඩි 45ක් මෙයත්ෝ කතා දමලා තිබෙනවා. එතකොට අර නෑනිලැත්තෝ කතා දැම්මා දැන් මේ ඉදින හැම එකමෙක්ම කතාවත් හැදුම් පුජ්‍ය මන්ද කරලා තිබෙනවා. කරුකුරු ගැච්චලා ළඟතනේ තිබාගෙන තමයි මේතන කතා දමන්නේ. දැන් මේ ලංකාවෙන් මං ගැච්චලා රඳන එකම ළඟතනේ මොන එකක්වත් දුන්නේ. හැබැයි මෙන්න මේතන තමයි ඇත්ත ප්‍රශ්නේ. මේතන තමයි ඇත්ත ගැටලුව. ඉතින් මේතන හැම එකමෙක්ම හිතලා ගන්න මේතනේදී මේ නීතියට උඩතනින් මේ ඇත්තෝ මේ ඇත්තන්ට මේ කාලෙමෙච්ච ඇනෝ කලාවේ ඇත්ත ප්‍රශ්නේ කතා දමන හින්දා මේතන හැම එකමෙක්ම මේ ලයි පොජ්ජට විතරක් නෙවෙයි ඉජ්ජෙජ්ජට ඇඟටම මේතන මන්දු කරගන්න කියලා කතා දැම්මා. ඉතින් අර ඉඳටි බාපු මිනික් ගජ්ජු මේ අත්තන්ව ඉස්සුම් පොජ්ජ මන්දු කරගෙන මං ගෙච්චුවේ. ඉතින් මොනවද කතා කරපු ප්‍රශ්න ටික? ඇත්තටම මේ ඇත්තෝ කතා දැම්මේ මේ ඇත්තන්ට තිබෙන ගැටලු. ඒ කාලෙමැච්චේ තිබාපු ආණ්ඩුවට විතරක්ම චෝදනා මන්දු කරන්න අමාරුයි. එතන මේ ඇත්තෝ ඇයිරකොලට මන්ද කරුවේ දැන් මේ ඇත්තන්නේ පවුල මේ ඇත්තන්නේ අප්පිලැත්තෝ මේ ඇත්තන්නේ මල්ලිලැත්තෝ මටින්ලැත්තෝ මේ කණ්ඩායම මේ ඇත්තෝ ඉඳ තිබුවේ එකම ස්ථාවරේ මේ ඇත්තෝ එලි පොජ්ජ පට ඇරියත් මේ තනින් එලි පොජ්ජට මං ගච්ඡන්න කොදොයි කියන තැන මේ තමයි මේ ඇත්තෝ තිබුවේ මේ ඇත්තන්නේ මිනික් ගද්දි ළඟ තැනෙත් වැරදි තිබුවා මේ ඇත්තෝ අර හැකිමට මේ තැනේ රඳවුවා නම් ඒ ඇත්තන්ට තිබවනේ ඒ ඇත්තෝ රැවටුම් පොජ්ජ මන්දු කරුවා ඒ ඇත්තන්ට දෙපටුල්ලන්ට නෝ කලෑවා අර තෙල් පොජ්ජ නෝ කලෑවා දියමච්චිලැත්තෝ රටේ දිය නෝ කලෑවා මුද්‍රප්පලන් නෝ කලෑවා මේතනවල් කැවිල්ලා ආපුවම ඒ ඇත්තෝ හිටලා ගත්තේ හැම දවස් පොජ්ජම මේ ඇත්තන්ට මේ වාගේ නෝ කල්නවා හැබැයි ඉතින් ඒ හින්දා මේ සමහර කණ්ඩායම් රුකුල් පොජ්ජේ රඳන නෑනිවත් හිටලාන්න කුදොයි මහවැලියට මං ගැච්චලා.
නෑනිත් උදේ මැච්චේ අයිරු කුලට මන්ද කරනකොට හූරා කොදුයි. දවස් පොජ්ජ දෙකමත් තුනමත් කොන්නේ හේවුම් පොජ්ජ මන්ද කරනකොට අරයත්ව මංගච්චලා ඉඩම් පොජ්ජ සුද්ධ තැන මන්ද කරනවා. ඉතින් එහෙම මංගච්චලා තිබෙන්නේ. ඒ හින්දා ආන්දුට විතරක් දොස් පොජ්ජ කතා තමයි අමාරුත නැහැ. මේ ඇත්තන්නේ මෙනෙක් ගජ්ජුන්ටත් ඉජ්ජෙජ්ජක් තිබෙනවා මොලයක් තිබෙනවා කතා දමන්නේ හිටලානවා. ඉතින් ඒ ඇත්තොත් ඒ දෙනේ එක වැරදිකාරයි. ඉතින් මේ ඇත්තෝ කතා දැම්මේ මේ පරම්පරාව කාලමැච්චක් කෝණ පුජ්ජවල වලින් කතා දමනවා නම් කෝණ පුජ්ජ 37000ක ඉතිහාසයක් තිබෙන පරපුරක්. මේ පරපුර මේ ඇත්තන්නේ රට පුජ්ජෙන් කතා ඇරිලා මං ගෙච්චොත් මේතන ලොකු පාඩුවක් මන් දෙනවා. රටටම පාඩුවක්. ඒ හින්දා මේතන ආරක්ෂා තැන මන්ද කරගන්න ඔය ඇත්තන්නේ උදව් අනු කරන්නේ. දැන් පච්චේ දැන් මේ ඇත්තන්නේ අහුන් පොජ්ජ මන්ද කරුවා කොළ පොජ්ජ කොච්චර ඕනේද මේ පරපුර මේ ආරක්ෂා කරන මන්ද කරගන්න. ඉතින් මේ ඇත්තෝ කතා දැම්මා කොළ පොජ්ජෙන් පරපුරක් ආරක්ෂා කරන මන්ද කරන්න අමාරු තමයි. කොළ පොජ්ජ කියන්නේ පරපුරම විනාශ කරන මන්දනේ. ඒ කොළ පොජ්ජට වැඩි තැනින් ඔය ඇත්තෝ මේ ඇත්තන්නේ රටට කතා දමන්න රටේ පාලකීන්ට කතා දමන්න මෙන්න මේ හැටිමට මේ නීතියෙන් මේතනට අවසරයක් යනවා කලන්න හිටලානවා කියන එකම ඒ සිරිත් පිරිත් වලට අවසරයක් යනවා කලන්න හිටලානවා කියන එකම ඒ රටට දැනුවත් වෙන මන්ද කරන්නේ. ඉතින් රට පොජ්ජල් 136ක් අත්සම් පොජ්ජ මන්ද කරලා මේ ඇත්තෝ ඒ රටේම රඳනකම් එතකොට ඉන්දිතිබාවි චන්ද්‍රිකා ජනාධිපති නෑනිලැත්තෝ ඒ ඇත්තන්ට මේ ඇත්තෝ ඉබි ඉදිනකම්ම මේකට ආණ්ඩු පොජ්ජට ඇනෝ කලාව. දැන් ඒ මංගච්ඡාපු එකමෙන් මේ ඇත්තන්ට තනමක් අර මුල් තැනෙන් තිබාපු නීති රීතිවලට වැඩි තැනින් ඒතන තනමක් ලිහිල් තැන මන් දුන්නා. එතකොට චන්ද්‍රිකා නෑනිලැත්තන්නේ ආණ්ඩු පොජ්ජෙන් ඇනෝ කලාවම අර හඳුනුම් පතා. එතකොට හැබැයි ඉතින් ඒකමක්වත් මේ නීති අනුකූල එකමල් නෙවෙයි. ඒතනවල් අධිකරණයට යන්න මං ගෙච්චලා පෙනුම් පොජ්ජ මන්ද කරනකොට ඒතනේ රඳන හොරලා කතා දමන්නේ මේතනේ මොන එකක්වත් එහෙම බලයක් පොදුයි. මේ නිකන් ලියවිල්ලක් විතරයි. මේත නීති අනුකූලව එකමක් නෙවෙයි කියන්නේ. ඉතින් එහෙම ඒ බුරුතනක් හරි ඒ කාල් මැච්චේ එහෙම මේ මද්ද කරපේක මේ ලොකු වාසියක් මේ අත්ලන්ත මන් දුන්නා. ඉතින් එතනින් පච්චේ මං ගච්ඡපු හැම ආණ්ඩුවක්ම එක හැටිමේ අවසර මේ ගිවිසුම් මන්ද කරලා තිබෙනවා. ඉතින් තාමත් හැබැයි මේ වෙනකොට නීති අනුකූල බවක් ලැබිලා තියෙනවා. තාමත් පොදුයි දැන් මේ අත්තන්ට මන්ද වෙලා තිබෙනවා. දැන් මේ අත්තෝ මේ මංගච්ඡපු කාලමැච්චේ කොළඹ ගම්පොජ්ජට මංගච්ඡලා රමාන හිමිකම් කොමිසමට මංගච්ඡලා ඒතනටත් ලියවිල්ලක් යනවා කලලා තිබෙනවා. මේතන කොහොම හරි මේ වනෝද්‍යානයට මේ අත්තෝ විරුද්ධ තැන කොදුයි. හැබැයි වනෝද්‍යානයේ එහෙම තිබෙන්න ඕනේ. කලාව තමයි මේ අත්තන්නේ ජීවිතේ. ඒතන තිබෙන්න ඕනේ. හැබැයි තිබෙන නීති ලිහිල් තැන් මන් දෙන්න ඕනේ. මේ පරපුරට. ඉතින් ඒතන ගැන මේ අත්තෝ දැන් සාකච්ඡා කරන මන්ද කරලා තිබෙනවා. මේ අත්තෝ ලියවිල්ලක් යනවා කලලා තිබෙනවා. ඉතින් හැබැයි ඒතනටත් තාම මොන එකක්වත් උත්තරයක් කොදුයි. දැන් අපි දකිනවා මේ වැඩි සමාජයේ ඉන්න අය වැඩි සමාජයෙන් බිහි වෙලා පස්සේ අනිත් සමාජයත් එක්ක එකතු වෙලා දැන් ඒ අය අනිත් අය එකට රැකියාව කරනවා එකට අධ්‍යාපනය ලබනවා මේ විදිහට යනකොට මේ වැඩි සමාජයට අනාගතයේදී මොකක් වෙයිද? දැන් ඔබතුමාගේ ඒ ආකල්පය මොකක්ද? ඔබතුමා කියන්නේ මේ වැඩිජ ගෝත්‍රිකයන් විදිහටම ඉස්සරහට යා යුතුද නැත්නම් මේක වෙනස් වෙමින් ඉදිරියට යා යුතුද? මෙයත්ෝ හිටලාන හැටිමට මෙහෙම තමයි මෙයත්ෝ නම් හිටලාන්නේ. දැන් මේ ඇත්තන්ට මේ පරපුරේ හැටිමටම මේ ඇත්තෝ රඳන්න ඕන මේ පරපුරේ මේ චාරිත්‍ර වාරිත්‍රම අරගෙන මං ගච්ඡන්න ඕන කියලා කතා දමන්න අමාර්ථනයි. අමාර්ථනයි කියන්නේ දැන් මේ ඇත්තෝ කැපුලෝ කාලමැච්චේ තිබාපු ඒ පරිසරයේ නෙමෙයි දැන් තිබෙන්නේ. දැන් මේ කාලමැච්ච මන්දනුට ලෝකේ මාම කැච්චක් වෙනස් වෙන මන්ද වෙන්නේ. ඒතන ඒ වෙනස් වෙන මන්ද වෙන එකම දිහා ඒකකුලට මන්ද කරනකොට මේ පරපුරේ කැපුලෙක් කරුකුරු ගච්ඡන රුකුල් පොජ්ජට මං ගච්ඡනවා ඉක්ුණු පොජ්ජ මන්ද කරගෙන ඒ ධනුම මන්ද කරගෙන ඒ අතෝ ඉදිරියට මං ගච්ඡන එකම
මේ ඇත්තන්ට අමාරුතනයි කොදුයි ඔය අතුරු රඳන්න මෙහෙම කියලා කතා කරනවා. එතකොට ලෝකයේ අයිට කුලට බඳ ගන්නකොට ලෝකේ මාමකෙක්චක් රට පුජ්ජල් වල මේ ආදිවාසී પરම්පරාවේ ඉදිරියට මංගච්චපු මහාචාර්ය හෝර්ලා ඉදිනවා ආචාර්ය හෝර්ලා ඉදිනවා දොස්තර හෝර්ලා ඉදිනවා එහෙම මාමකෙක්චක් ඉදිනවා. ඉතින් හැබැයි ඒත් ඒ මොන තනතුර මන්ද කරගත්තත් එයත්න්නේ ඉජ්ජේ තිබෙනවා මේ වර්ගයේ මේ પરම්පරාවේ මේ ගෝත්‍රී කියන එක. ඒකට ඒ තනතුර මන්ද වුණාම ඒ තනතුරේ හැටිමට ඒ ස්ථානයට මං ගච්ඡපුවම තනතුරේ හැටිමට රඳනවා. හැබැයි ගම්පොජ්ජට මං ගච්ඡපුවම ඒ ගෝත්‍රයේ මිනික් ගච්ඡේ. ඉතින් එතකොට මේ දෙකමම ඉදිරියට යන්න මං ගච්ඡිනවා. දැන් මොන එක මන්ද වුණත් මේ ජාතියක් හැටිමට මේ අත්තන්ට අනන්‍යතාවයක් තිබන්න එපා. ඒතනත් ආරක්ෂා දෙන මන්ද කරගෙන ඒ අත්තන්නේ රක්ෂාවත් මන්ද කරගෙන මං ගච්ඡිනවා. ඉතින් ඒ වාගේ මේ අත්තන්නේ රටේ තිබුණුම් පුජ්‍ය මන්ද කරපු මේ අත්තු උදාහරණයක් හැටිමට මන්ද කරගත්තොත් මේ පරපුරෙන් ඉදිරියට මං ගච්ඡපු පළවෙනි එකම තමයි කරපුරු ගච්ඡන මහකුකුල් පුජ්‍යකට මං ගච්ඡපු මේ කුණවර්ධන කැපුලා. හැබැයි ගුණවර්ධන කැපුලා දැන් හැම එකමම හිටලා ගත්තේ ගුණවර්ධන කැපුලා කොළඹට මං ගච්ඡපු ගමන් කොළඹදී වෙනස් වෙන මන්ද වෙයි. කොළඹ බෝර්ගම් පුජ්ජෙන් කැකුලියකුත් යන්න මං ගච්ඡා. එහෙම හිටලාගෙන ඉඳි තිබුණා. හැබැයි මෙයන්ටත් ලොකු සැකයක් තිබුණා. ඒ වුණාට දඹානෙන් මං ගච්ඡපු ගුණවර්ධනම දඹානට මං ගච්ඡා. මේ අද දවස් පුජ්ජටත් ඒත් මේ කාලෙච්ච මන් වෙනකොට රස්සාවෙන් දැන් මේ මං ගච්ඡලා. හැබැයි ඒ ගුණවර්ධන තාමත් දැන් මේතනේ ඉඳ තිබුවොත් මේතනට මං ගච්ඡන මොන එකක්වත් හිටලාන්න පොද මේ ගුණවර්ධන තමයි මේ ඉදින්නේ කියලා. හැබැයි සමහරකට තිබෙනවා මේ ලොකු දෙනේ ලෙඩ පුජ්ජක් තිබෙනවා. තනමත් ඉදිරියට මං ගච්ඡනකොට ඒත්ෝ ඉච්චරෙන්ම වෙනස් වෙන මන්ද වෙනවා. ජාතිය අමතකයි, රට අමතකයි, පරපුර අමතකයි, වර්ගයේ අමතකයි. පස්සේ ඒත්ෝ තමයි ලෝකයේ ඉදින එකම බලවතා කියන එකම හිටලාගෙන මං ගච්ඡනවා. එහෙම මං ගැච්චුවොත් ජාතියත් සමාර්ථනයි, රටත් සමාර්ථනයි, ආගම ධර්මෙත් සමාර්ථනයි. ඉතින් කල්පනාවෙන් මං ගච්ඡන්නේ. අපි දැක්ක බහුවි දවස්වල මේ ඔබතුමා දේශපාලන කටයුතු වලට සම්බන්ධ වෙලා ඉන්නවා. දැන් කාලයක් අපි දැක්ක දේශපාලන විවේචනය කරමින් ඉන්නවා. අපි දන්න විදිහට නම් අතීතයේ හුඟක් දෙනා මේ අර කැලේ හිටපු සංකේතයට හුඟක් කැමැත්තෙන් හිටියා කියලා කියනවා. මොකක්ද මේ දේශපාලනයට සම්බන්ධ වීමෙන් ඔබතුමා මේ අපේක්ෂා කරන දේ ගෝත්‍රයේ මොනවා හරි සංවර්ධනයක් වෙයිද, අභිවෘද්ධියක් වෙයිද, නැත්නම් පෞද්ගලික මොනවා හරි ලාභ ප්‍රයෝජනයක් ලැබෙයිද? මොකක්ද දැන් මේකේ තියෙන තත්ත්වය? ඇත්තටම මේතන වැරදුම් පුජ්‍ය මන්තු කරගෙන තිබෙන්නේ මේ සමාජයේම. මේ දේශපාලනය කියන එකමට මේ අත්තු කොහොමත් කැමති පුජ්‍ය. හැබැයි මේ දේශපාලනය කියන එකම මේ කෝණ පුජ්‍ය 37000ක් මේ රටේ දේශපාලනය මන්ද කරලා තිබෙන්නේ මේ මිනිත්තු තමයි. කෝණ පුජ්‍ය 37000ක් මේ රටේ ඔය කතිරේ මන්ද කරන්න පොදු වුණාට මේ දේශේ පාලනය මන්ද කරගෙන ඉඳති බල තිබුණා. යක්ක නාග දේව රාක්ෂ කියන මේ ගෝත්‍ර හතර. එතකොට ඒතන තමයි නියම දේශපාලනය. එතකොට ඒ සමගිය සමාදානයේ එකමුතුකම ඒ වගේම රටේ ඒ ඇත්තන්ට ගලපුම් පුජ්‍ය මන්ද වෙන පරිසරයක් එහෙම තිබවුවා. එතකොට ඒ ඇත්තන්ට පරිසරයේ සුබාදහම ඒ ඇත්තන්ට උදව් කරන මන්ද කෙරුවා. එතකොට මේ අපරාධ කියන එකම මොන එකක්වත් තිබෙන්න පොදුයි. ඒ ඇත්තෝ මන්ද කරපු එකම අපරාධය තමයි දඩයම් පුජ්‍යම් මන්ද කරගෙන ජීවත් වෙන මන්ද එක. රටට ගැටලුවකුත් පොදුයි, ජාතියට ගැටලුවකුත් පොදුයි, පරපුරට ගැටලුවකුත් පොදුයි. නියම දේශපාලනයේ තිබුවේ ඒ කාලේ. ඉතින් මේ දේශපාලනය කියන එකම මේ ඇත්තෝ ඇහිදුකුලට මන්ද කරන්නේ ලොකු මේ විනාශ තැන මන්ද වෙන එකම. මේතනේ ජාතිය විනාශ තැන මන්ද වෙනවා. රට විනාශ තැන මන්ද වෙනවා. පරපුර විනාශ තැන මන්ද වෙනවා. ගති සිරිත් විනාශ තැන මන්ද වෙනවා. අර සමගිය සමාදානයේ එකමුතුකම කියන එකම පොදෝ වෙනවා. දැන් එකම රුකුල් පොජ්ජේ අම්බිලත්ව අප්පිලත්ව වෙන පක්ෂේ කැකුලි වෙන පක්ෂේ. එතකොට ඒ රුකුල් පොජ්ජම දෙකමකට බෙදුම් පොජ්ජ මන්දිලා. එතකොට මිනික් ගැටුන්නේ අදහස්
වෙනස් වෙන මන් දෙනවා. සිතුම් පැතුම් වෙනස් වෙන මන් දෙනවා. ඉතින් ඒ හින්දා මේ ඇත්තන්ට අයිරුගලට මන් දෙනවා මේ දේශපාලනය කියන එක මේ හරියට දේශපාලනය මන්ද කරන්න මේ කාලෙ මෙච්ච නම් මේ ඇත්තන්ට අයිරුගලට මන් දෙන්න කොදුයි මොන එකක්වත්. ඉතින් ඒ හින්දාම මේ ඇත්තෝ මේ දේශපාලනය කියන එක මට කැමති පුජ්‍ය කොදුයි. ඉතින් පස්සේ දැන් මේ මංගච්ඡපු ප්‍රාදේශීය සභා ඡන්දයට මේ කකුලෝ මංගච්ඡලා මේ ඇත්තන් යහුම් පුජ්‍ය මන්ද කරුවා. දැන් කරුකුරු ගච්ඡන පුකුල් පුජ්‍ය මංගච්ඡලා ඉදුණුම් පුජ්‍ය මන්ද වෙලා ඉඳින කකුලන්ට මොන එකක් හරි තිබන්නත් එපයි වැඩ පුජ්‍යක්. ඉතින් නායකත්වෝ මේ ඇත්තෝ හිටලානවා මේ ඡන්දෙට ඉදිරිපත් වෙන මන්ද වෙන්නේ. ඉතින් මේ ඇත්තෝ කතා නැම හැබැයි මොනම පක්ෂයකටවත් සම්බන්ධ වෙන මන් දෙන්න පොදුයි ස්වාධීනව ඔය ඇත්තන්ට මං ගච්ඡන්න හිටලානවා නම් මං ගච්ඡන්න. ඒ අවසරේ විතරක් යනු කලලා තිබෙනවා. හැබැයි මිනික් ගජ්ජු හිටලා ගත්තේ මේ ඇත්තෝ මේ දේශපාලනයේ මං ගච්ඡනවා මේ ඇත්තෝ ඡන්දේ ඉල්ලුම් මන්ද කරනවා කියලා. එහෙම එකමත් පොදුයි. හොඳයි. අපි බොහොම වෙලාවක් තිස්සේ මේ නායකතුමාත් එක්ක තම දීර්ඝ සාකච්ඡාවක් කළා. ඔබත් කැමැත්තෙන් ඉන්න ඇති මේ වගේ ප්‍රශ්න එතුමත් එක්ක සාකච්ඡා කරන්න. ඉතින් මේ ස්ථානෙට ඇවිල්ලා හැම කෙනෙකුටම මේ ප්‍රශ්න සාකච්ඡා කරන්න ඉඩ කඩක් ලැබෙන්නේ නැහැ. නමුත් අපිටත් මීට වඩා දීර්ඝව මේ සාකච්ඡාව ගෙනියන්න හැකියාවක් නැහැ කාල වේලාව සීමිත නිසා. අපි නැවත වතාවක නායකතුමාත් එක්ක සාකච්ඡා කරන්න නායකතුමා මුණ ගැහෙන්න එන්න අපේක්ෂාවෙන් අදට මේ කතා බහ අපි හමාර කරන්නයි සූදානම. එහෙනම් නායකතුමා මාමගේ චක්‍ර තමයි. හොඳයි.